අපි දකිනවා මේ දවස්වල මාධ්‍ය වාර්තාකරණයන් දෙස බලපුවහම ප්‍රවෘත්ති අවස්ථාවලදී දැන් වැඩි වැඩියෙන් මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව කතා කරනවා. ඒ පාස්කු ප්‍රහාරය පිළිබඳ කතා කරනකොට වහබ්වාදයේ පිළිබඳව ඒහා බැඳුණු අනෙත් ඉස්ලාමීය උම්මත්තක අන්තවාදයන් පිළිබඳ සහ ඒ ගැන්වීම සහ ඔවුන්ගේ ක්‍රියාකාරකම් ඔවුන් පුහුණු වීම කරපු කඳවුරු ඔවුන්ට රැකවල් දුන්නේ කවුද කින්ද මන්ද මේ ඔක්කොම දැන් ටික හෙළිදරව් වෙමින් තියෙනවා. අද මා ඔබට කියන්නට බලාපොරොත්තු වෙන්නේ මේ රටේ ඉතාම භයානක විදියට දළුලා වැඩෙන චින්තන ජිහාදයක් පිළිබඳව. ජිහාද් යුද්ධය කියන එක ආකාර කීපයකට සිද්ධ වෙනවා. සහරාන් විසින් පුපුරවා හර ගැනීමෙන් මිනිස් ඝාතන සිදු කිරීමෙන් කරන්නේ ඒ තවත් ජිහාදයක්. ඒකත් දෙවියන්ට සමීප වීම. මිනිහෙක් මිනිස්සෙකු ඝාතනය කරමින් තමන් අදහන ආගම වෙනුවෙන් ජීවිත දෙන්න නිකන් ලේසියෙන් පහසුවෙන් එතෙන්ට ගොඩ නැගෙන්නේ නැහැ. ඒකට උවමනා කරනවා යම් මතයක්, න්‍යායක්, ඉගැන්වීමක්. අපි විශ්වාස කරනවා මේ චින්තන ජිහාදය කියන්නේ ඒකට. ඒක ඊජිප්තුවේ සිද්ධ වුණා. ඒ වගේම ලිබියාවේ ගඩාවිට මුහුණ දෙන්න සිද්ධ වුණෙත් ඒ චින්තන ජිහාදය හරහා ගොඩ නැගුණු භයානක අන්තවාදයත් එක්ක සන්නද්ධ වුණු කණ්ඩායම් වලට ජීවිතේ නැති වුණා ගඩාෆිගේ. මොකද රට ඇතුළෙන්ම ඒ කරල්ල හැදුවේ. අරාබි වසන්තය හැටියට. දැන් මට කියන්න උවමනාව තියෙන්නේ දැන් මේ ශ්‍රීකාන්ත මහත්මයාත් නීතිඥ මහත්තයෙක්. දැන් අපිට පේනවා මේ වර්තමාන ආණ්ඩුවේ නායකයන් ළඟට සරලව කිව්වොත් මේ වර්තමාන ආණ්ඩුව එක පැත්තකින් පාස්කු ප්‍රහාරයට වගකිව යුතු අයවලුන්ව නීතිය හමුවනවට පමුණුවන අය ඔවුන්ට දැඩි දඬුවම් ලබා දෙනවා මේකේ මුල මැද අග හොයනවා කියලා රටේ මිනිස්සුන්ට බලාපොරොත්තුවක් දෙනවා. ආණ්ඩුව ඒ විදිහට ක්‍රියා කරගෙන යනකොට චින්තනමය ජිහාදේ නැත්නම් චින්තන ජිහාද්වාදීන් ආණ්ඩුව අනෙක් පැත්තෙන් අල්ලගෙන ඉන්න. ඒක හරිම ලස්සන වැඩි. පහුගිය කාලේ දැන් අද ඊයේක නෙවෙයි සාමාන්‍යයෙන් අවුරුදු 10ක 15ක වගේ කාලයක ඉඳලා මේ අපි දිගින් දිගටම කියා තිබෙනවා. නීතිඥ මහත්තුරු ඒ වගේම නඩුකාරවරු තවත් විදිහකට කිව්වොත් මේ ප්‍රොෆෙෂනල්ස්ලා වෘත්තිකයන් ග්‍රහණයට නතු කරගන්න ඉස්ලාම් අන්තවාදීන්ගේ එක උපායක් තමයි මේ චින්තන ජිහාදය. දැන් ඒක උදාහරණයක් පැහැදිලි කළොත් ඔයගලන්ට තේරෙනවා ඇති. දැන් අපිත් තියනවා දැන් සාමාන්‍යයෙන් ග්‍රාම වාසයේ පන්සල් තියනවා, අසපු සංස්කෘතියක් ගොඩනැගිලා තියනවා, භාවනා මධ්‍යස්ථාන තියනවා, යෝගාවචර සම්ප්‍රදායන් තියනවා, වනවාසී සම්ප්‍රදායන්. අපේ මිනිස්සු එක එක මට්ටම් වලයි. සමහර ව්‍යාපාර කරන හුඟක් ධන සම්පත් තියෙන මහා ධනපති දානපතියෝ සමහර වෙලාවට මේ ග්‍රාම වාසයේ ඉන්න ඒගොල්ලෝ වනවාසය එක්ක වැඩ කරනවා. තව සමහරෙක් අසපු යනවා. අපිට පේනවා මේ වර්තමානයේ ඉන්න ඇතැම් ජනප්‍රිය තලයේ ඉන්න මේ තරුණයන් පවා සමහරලාට කියලා අසපු වල පැවිදි වෙනවා. ඒගොල්ලන්ගේ අතහැරීම සහ ඒ නිර්වාණය කාටවත් හානියක් විනාශ කරන එකක් නෙමෙයි. අපේ ධර්මයේ එහෙම එකක් නැහැ නේ. හැබැයි ඉස්ලාමය ඊට වඩා වෙනස්. මේ සැබෑ නියම ඉස්ලාමය නෙමෙයි. මේ අන්තවාදී උන්මත්තක ඉස්ලාමය ඊට වඩා වෙනස්, ඊට වඩා භයානකයි. ඒ අනුව තමයි අර මහ ධන කුවේරයන්ගේ දරුවෝ මරාගෙන මැරෙන තැනටපත් වෙන්නේ. ඒක ලේසියෙන් ගොඩ නැගෙන. දැන් මේ චින්තන ජිහාදය හරහා විශාල ප්‍රමාණයක් ඉන්නවා ගොඩ නැගුණු නීතිඥ මහත්තුරු. ගොඩක් ඉන්නවා නඩුකාරයෝ. ඒ වගේම වෙන වෙනත් වෘත්තීන්ට අදාළයි හුඟක් ඉන්නවා. දැන් මේක අපි හෙළිදරව් කරගත්තේ නැති වුණොත් විශාල ගැටලුවක් ඇති වෙනවා. මොකද්ද මේ චින්තන ජිහාදය කියලා කියන්නේ? මෙන්න මේ නම හරිම වැදගත්. උස්තාද් මන්සූර් කියලා මිනිස්සෙක්, ඔහු ඉස්ලාමික විද්වතෙක් හැටියට උස්තාද් මන්සූර් මේ වගකීමෙන් කියන්නේ නම් එක්ක. අපි සහරාන් ගැනත් මේ විදිහට මොකද 2013 2014 කාලේ
වහම අත්අඩංගුවට ගන්න කියලා. කලේ නෑනේ. අපේ පස්සෙන් එළව මිසක්. එතකොට මේ උස්තාද් මන්සූර් කියන මහත්මයා බේරුවල තියෙන ආයතනයක් JNIC. JNIC කියලා කියන්නේ ජාමියා නලීමියා ඉස්ලාමික් සෙන්ටර්. ඒ නලිමියා ආයතනේ නැත්නම් JNIC එකේ උගන්වන්නේ ඉහ්වාන් මුස්ලිම් කියන මතවාදය. දැන් කවුරුත් මේ රටේ මේ ඉහ්වාන් මුස්ලිම් ගැන කතා කරන්නේ නැහැ නේ. ඔබතුමාලා අහලා තියෙනවද? ඉහ්වාන් මුස්ලිම් කියන එක කතා කරන්නේ නැහැ. හැබැයි ඔය මරාගෙන මැරෙන සහරාල බිහි වුණේ ඉහ්වාන් මුස්ලිම් මතවාදේ. අපි ගහන්නේ වහබ්වාදයට. එතකොට මේ ඉහ්වාන් මුස්ලිම් මතවාදය මුල් බැසගත්තේ ඊජිප්තුවේ. ඊජිප්තුවේ ඉන්නවා යුසුෆ් අල් කරදාවි කියලා නායකයෙක්. යුසුෆ් අල් කරදාවි. ඒගොල්ලෝ කියන්නේ අනිවාර්යෙන්ම දෙවියන් උදෙසා මිනි මරන්න ඕන. අන්‍යාගමිකයෝ මරන්න ඕන. අනෙක් සියලු දේවල් සමතලා කරන්න ඕන. මේ යුසුෆ් අල් කරදාවි මොනතරම් දරුණු මිනිහෙක්ද කිව්වොත් ෆත්වා එකක් දීලා තියෙනවා. ඊශ්‍රායලයේ ගැබිනි මව්වරු මේ කුසේ ඉන්න දරුවට උපදින්න නොදී බඩ කපලා මරන්න කියලා. ඒකේ නායකයා ඒ ෆත්ව එක දීපු නායකයා තමයි ඉහ්වාන් මේ මුස්ලිම් මතවාදය දරන්නේ. ඔහු තමයි ඒකේ ඒ අයිඩියොලොජි එක ක්‍රියේට් කළේ. එතකොට මේ ඉහ්වාන් මුස්ලිම් මතවාදය තමයි බේරුවල JNIC ආයතනයේ නලිමිවරුන්ට උගන්වන්නේ. මේක තමයි චින්තන ජිහාදය කියලා කියන්නේ. උස්තාද් මන්සූර් කියන මහත්මයා අල් කුරාන් ඇකඩමියත් ඒ වගේම මිස්කාත් ෆවුන්ඩේෂන් එකත් අල් කුරාන් කියන ඇකඩමිය හරහා ලංකාවේ නීතිවේදීන්ට ඉගැන්වුවා. ඒ වගේම වෙන වෙනත් දැන් අපි ගත්තොත් රේගුව වෙන්න පුළුවන්, ගුවන්තොට වෙන්න පුළුවන්, වරාය වෙන්න පුළුවන්, අධ්‍යාපන දෙපාර්තමේන්තුව වෙන්න පුළුවන්, සෞඛ්‍ය අංශ වෙන්න පුළුවන්. මේ සියලු තන්හි ස්ථානගත කරලා ඉන්නේ මේ චින්තන ජිහාදයෙන් සන්නද්ධ වෙච්ච හොඳට ඉගෙන කියාගත්ත උපාධියක් සහිත මිනිස්සු. ඒගොල්ලෝ තමයි මේ වට කරගෙන ඉන්නේ. අද මම වගකීමෙන් කියනවා මේ ආණ්ඩුවේ ප්‍රබලම නායකයන් වටා ඉන්නේ මේ ඉහ්වාන් මුස්ලිම් නායකයෝ. ඒ නිසා තමයි අපිට මේ කිට්ටු වෙලා මේ ප්‍රශ්නට අදාළ උත්තරයක් හොයන්න අවශ්‍ය සහයෝගය දෙන්න බැරි වෙලා තියෙනවා. මොකද අරගොල්ලන් කියන නෑ සර් ඕක නෙමෙයි. ඒගොල්ලන්ට ඒක හරි ලොකුයි. PMGG, NFGG ආදී වශයෙන් යහපාලනය සඳහා වූ අහවල් පෙරමුණ කියා අකුරණින් එනවා, කාතන් කුඩියෙන් එනවා, නැගෙනහිරින් එනවා, මාලිගාවත්තෙන් එනවා. මේ ඔක්කොම හෙළිදරව් කළා මහත්තයෝ. එතකොට දැන් නලිමි කියන වචනේ මතක තියාගන්න ඕන. නලිමිල කියලා කියන්නේ JNIC එකෙන් ඉගෙනගෙන එළියට එන අය. ඒගොල්ලෝ පේරාදෙණිය යුනිවර්සිටි එකෙත් ඒගොල්ලන්ට තියෙන ලොකු ඉඩක්. එතකොට මේ ජාමියා නලීමියා ආයතනයෙන් අධ්‍යාපනය ලැබලා මේ චින්තන ජිහාදයෙන් සන්නද්ධ වෙන උදවිය දේශපාලන පක්ෂ හදලා තියෙනවා. දේශපාලන නලිමිල දේශපාලන පක්ෂ හදනවා. ජනමාධ්‍ය නලිමිල ජනමාධ්‍ය හසුරුවන. අධ්‍යාපන ක්ෂේත්‍රයේ ඉන්න නලිමිල පාසල් පෙළ පොත් හදනවා. ඒ අනුවනේ පාසල් පෙළ පොත් වලට දැන් කවුරු කතා කරන මේ දවස්වල මේ පාසල් පෙළ පොත් වල ලොකු අරුබුදයක් තියෙනවා කියලා. ඒ අධ්‍යාපන නලිමිල පාසල් පෙළ පොත් හදනවා. ඒගොල්ලෝ තමයි මේ කුඩා පුංචි දරු පැටවුන්ගේ ඔළුව වලට මේ විස පවන්නේ. ඒක චින්තන ජිහාදය. මේ සිතීමේ කලාව වෙනස් කරනවා. සාම්ප්‍රදායික, ස්වදේශික, පාරම්පරික, මධ්‍යස්ථ මුස්ලිම් මිනිස්සුන්ගේ මතය මොට කරන්නේ මේ මතවාදය හරහා. ඊළඟට ඔය අවුරුදු 20 ගණනක් තිස්සේ දේශපාලන පත්වීම් හරහා ඔක්කොම නොවුනත් 85ක් විතර මේ මුස්ලිම් ආගමික හා සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂකවරු බවට පත් වෙලා තියෙන්නේ මේ නලිමිල තමයි. ඒ නලිමිල තමයි තෞහීද් ජමාත්, ජමාතේ ඉස්ලාම්, ඉහ්වාන් මුස්ලිම්, අල් ශබාබ්
ඔය CTJ UTJ NTJ කියා තියෙන ජමාත් වැනි මේ අන්ත විෂ සහිත කණ්ඩායම්ට වැඩෙන්න උවමනා කරන පරිසරය හදලා ඒවා ලියාපදිංචි කරලා අවශ්‍ය සහායක දුන්නත් මේ නලිමිලම තමයි. ඒක නිසා අපි ඊටාම වගකීමෙන් මේ ආණ්ඩුවෙන් ඉල්ලා හිටිනවා. දැන් රැඩිකල් තීන්දුවක් ගත්තනේ පහුගිය දවස්වල සෞඛ්‍යමය උපදෙස් පරිදි මේ මුස්ලිම් අයගේ මිනි පුච්චන්න ඕනේ නැහැ වල්ලන්න කියලා. අපි හිතන එක රැඩිකල් තීන්දුවක්. හැබැයි මේ මිනිය පිච්චුවත් එකයි වැල්ලුවත් එක අපිට අදාළ නැහැ ඒක. නමුත් එහෙම රැඩිකල් තීන්දුව ගන්න මේ ආණ්ඩුව තාම නැහනේ. අර සංවිධාන 50ක් තියෙනවා එක සංවිධානයක තහනම් කළේ නැහැ තාම. තෝරු මෝරු එකක් තහනම් කළා අදාළ දේ කරේ නැහැ. මං ඊටාම වගකීමෙන් කියනවා මේ අද අපි ඉන්නේ අද 4 වෙනි දිනේ මහත්තයෝ. අද 4 වෙනිදා. 4 නේද? එතකොට ඊයේ උදේත් ඒ නිසාමයි මේ මාධ්‍යම අද කදවන්න තියෙන්නේ ඊයේ උදේ හරියටම උදේ 8ට ගුවන් විදුලියේ මුස්ලිම් සේවය ගුවන් විදුලිය දැන් කාලයක් වෙන් කළා දීලා තියෙනවානේ ගුවන් විදුලියේ මුස්ලිම් සේවය භයානක අන්තවාදියෙක්ගේ දේශනයක් යනවා. එතකොට දැන් මේක ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ආවයි කියලා මේක නතර වෙලා තියෙනවද? මේක පුදුම ප්‍රශ්නයක්. කවුද මේ දේශනය කරන්නේ? දකුණු ඉන්දියානු දේශක අබ්දුල් බාසිත්ගේ දේශනා. අබ්දුල් බාසිත්. Google එකේ සර්ච් කරාම එනවා කවුද අබ්දුල් බාසිත් කියන්නේ කියලා. ඔගේ පටිගත කරන ලද දේශන 8 ඉඳලා යනවා 8:30 දක්වා. ඊළඟට 8:30 ආපහු දේශනයක් යනවා අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ඉස්ලාම් පෙළපොත් හදපු අගාර් මුහම්මඩ්ගේ දේශනා. ඔය අගාර් මුහම්මඩ්ගේ දේශනා පිළිබඳ අබ්දුල් බාසිත්ගේ දේශනා පිළිබඳව සහ ඔවුන්ගේ මතවාදයන් පිළිගත්ත කල්ලි කණ්ඩායම් පිළිබඳ අන්න වාර්තාව තියෙනවා පාර්ලිමේන්තු තේරීම්කාරක සභාවේ. ඒගොල්ලෝ ගැන කතා කරලා තියෙනවා මේව තහනම් කරන්න ඕනේ. එහෙම කතා කළාට රටේ පොදු මහ ජනතාවට ගුවන් විදුලිය හරහා මේ විස පොවනවා තවමත්. ඒක විශාල ගැටලුවක්. නිසා අපි ආණ්ඩුවට ගෙන කරුණා කළා දන්නේ නැත්තම් මිනිහා මේක දන්නේ එක සාකච්ඡා කළා මේ දවසින් දවස දරුලා වෙනත් ආකාරයකින් දරුලා වැඩන මේ චින්තන මේ ජිහාදය නැවැත්වීම සඳහා ක්‍රියා කරන්න කියලා. එහෙම නොවුනොත් සහරාන් පටව තව මේ රටේ විශාල ප්‍රමාණයක් බිහි වෙන්න පුළුවන්. රටේ ප්‍රසිද්ධ නීතිඥ මහත්මයෙක් එක්ක දැන් හාමුදුරුවෝ පොඩි පටලවිල්ලක් හදාගෙන තියෙනවා. අපි කවුරුත් දන්නවා කවුද කියලා පුජ්‍යලයා නේ අලි ශබ්රි මහත්මයා. අපේ එතුමාට ගරු කරන අපේ ගෞරවයට ලක් වෙච්ච මහත්මයෙක්. දැන් මේ කවුරුවත් මිනී පුච්චන එක ගැන හරි ඒ සෞඛ්‍යමය අංශවලින් දීපු තීන්දුව සම්බන්ධයෙන් හරි ඇත්ත වශයෙන්ම නීතිවේදීන් හැරට කරන්න ඕන උසාවියට ගිහිල්ලා මතය විමසන එකනේ. දැන් මේ ඔක්කොම මුත්‍රාබර හැදලා මුත්‍රා රස හැදලා උසාවි දුවන එකේ උසාවියට ගිහිල්ලා මොකද්ද මතය කියලා විමසුවා ඒක විසඳ ගන්න පුළුවන්. දැන් එහෙම නොවි අන්තර්ජාලයේ නැත්නම් මුහුණු පොත හරහා හෝ වෙන වෙනත් මාධ්‍යවල යම් යම් ප්‍රශ්න හදාගෙන දැන් මෙච්චර මිලියන මෙච්චරයි අච්චරයි මෙහෙමයි කිය දැන් නඩු පවරනවා. ඇත්ත වශයෙන්ම නඩු පවරන්න ඕන මේ මිනී පුච්චන එක සුදුසු නැද්ද කියලා එහෙම තීන්දුවක් කරගෙන ඒ ගැන වාද කරනවා මිසක් දැන් මේ හාමුදුරුවෝ යාපහුව අර මුස්ලිම් වියතකුත් එකතු කරගෙන මේ ඇති වෙන ගැටණය ඇතුලේ යාපහුව මුස්ලිම් සමාජය තුල ඒ කියන්නේ අපි දිනාගත යුතු මුස්ලිම් සමාජය තුල බරපතල භික්ෂු විරෝධයක් ගොඩනැගෙමින් තියෙනවා. ඒ වගේම දැන් මේ දවස්වල අපට ආරංචි වෙනවා උලමා සභාව ආණ්ඩුවත් එක්ක සාකච්ඡා කරනවා. මම දැක්ක ඇතැම් මාධ්‍යස්ථාරලා ඉන්නවනේ මේ මාධ්‍ය හිමිකරුවෙකු සමග රවුෆ් හකීම් ඇතුළු ඒ කණ්ඩායම බොහොම සුවද සාකච්ඡාවක් පවත්වලා තියෙනවා මේ ළඟදී. මම කවුද කියලා කියන්නේ නැහැ. දන්නෝ දනිති. ඒකට දැන් ආපහු ඒගොල්ලන්ගේ ආගමික කටයුතු කරගෙන යාමට පල්ලි අරින්න කියලා දැන් සූදානමක් තියෙනවා. අපි අවුරුදු ගණනාවක් තිස්සේ කියනවා කරුණා කළා
මේ රටේ අන්තවාදයේ වපුරන්න තෝතැන්නක් බවට පත්වෙච්ච ඩිරාර් බෙදුම්වාදී පල්ලි. මේක හරි වැදගත් වචනයක් ඩිරාර් කියන එක. ඒ කියන්නේ ඩිරාර් පල්ලි කියලා කියන්නේ සාම්ප්‍රදායික ස්වදේශික පාරම්පරික අර මධ්‍යස්ථ මිනිස්සු ප්‍රතික්ෂේප කරන පල්ලි. ඒ කියන්නේ එක පල්ලියක් තියෙනවා සාම්ප්‍රදායික පල්ලියක්. ඒක තියෙදි තව පල්ලියක් අටවනවා ඒ ළඟ. ඒක වැරදි. මේ නබිතුමාගේ කාලෙත් එවැනි සිද්ධි නැතුනහම මේවා කුඩු කළා දාලා තියෙනවා. අපේ රටේ ඒවා හදන්න දෙනවා. එක දැනක නියම ඉස්ලාමය කියලා දෙනවා අනිත් පැත්තේ නෑ නෑ ඕක නෙමෙයි නියම ඉස්ලාම් රියල් ඉස්ලාම් අපි කියලා වරෙන් මරපන් කියලා උගන්වනවා. දැන් ආණ්ඩුව කරන්න ඕන මොකද්ද? මිනි පුච්චන්න රැඩිකල් තීන්දුව ගන්න ආණ්ඩුව මේ ඩිරාර පල්ලි ටික වහලා දාන්න. අපි දෙන්නම් තොරතුරු. මේවට විරුද්ධ කොච්චර මුස්ලිම් මිනිස්සු ඉන්නවද මේ රටේ? හැබැයි මිනිස්සුන්ට හඬක් නෑ. ඇයි? අර නලිමිල මම කියපු ඒ වෘත්තීය මට්ටම් වල ඉන්න ඔක්කොම එක්ක රාජපක්ෂ මහත්තයා වටේ මේ ගොනු වෙනවා එක්ක ගෝඨාභය මහත්තයාගේ මහින්ද මහත්තයා වටේ එහෙම නැත්නම් ගෝඨාභය මහත්තයාගේ වටේ එහෙම නැත්නම් රනිල්ගේ වටේ ආදී වශයෙන් මේ ඔක්කොම වටේ මේගොල්ලෝ කොටු කරගන්නවා. අර ඇත්ත කතා කරන මිනිස්සුන්ට එන්න ඉඩක් නැහැ. ඒ නිසා සිංහල නායකයෝ මේ මීහරක් හැමදාම රැවටලා තියෙනවා යුගෙන් යුගේ. ඒගොල්ලෝ මොකෝ මේ අපි මේ රට කරලා නැහැනේ මෙතුවක්කල්. ඒගොල්ලෝ මේ උදා කරපු දේවල් වල ප්‍රතිඵල නෙමෙයි කවුරුත් අපි මේ භුක්ති විඳින්නේ මුන්ගේ මේ පච මලුවහහ රජයේ මර්මස්ථානවල ස්ථානගත වෙන පුද්ගලයෝ පිළිබඳ වහාම සෙවිය යුතු ආණ්ඩුව. මොකද ඒගොල්ලෝ අතිශය භයානකයි ඔවුන්ගේ මතවාදය. ඒ පිළිබඳව දැනුම්පත් කරන්න තමයි අද මේ මාධ්‍ය හමුව කැදෙන්නේ. ඉතින් ඔබ වහන්සේ කියන්නේ පාලකයන්ගේ වෙනසක් වෙන්නේ මේ උනායි කියලා දැනගන්න. පාලකයෝ වෙනස් වෙගෙන යනවා. ඒ වුණාට ඇතුළේ නිලධාරීන් තමයි මේ වැඩේ හැමදාම කරගෙන යන්නේ. අනිවාර්යයෙන්. ඒගොල්ලෝ ඒ පාලකයෙක් කියන්නේ ඡන්දෙන්නේ. හැබැයි සිස්ටම් එක එහෙමම තියෙනවා. සිස්ටම් එක එහෙම තියෙනවා. ඒගොල්ලෝ ඒ අදාළ තැන්වල ස්ථානගත වෙලා ඒ අවශ්‍ය ටික බොහොම ලස්සනට දැන් හරිනම් මෙච්චර ඉන්වෙස්ටිගේෂන් යනවා දැන් බය වෙන්න එපා. අම්මෝ ගෝඨාභය මහත්තයා හරි ප්‍රබල නායකයෙක් වචනට වග කියන මිනිහෙක් අපි වලලා තල්ලා දායි කුදලලා දායි කියලා මුන් බය වෙන්න එපා. බය වෙන්නේ නැහනේ. ඇයි? එයාගේ වටේ ඉන්නේ මේ කට්ටියම තමයි. ඒකයි මේකේ ලස්සන. ඒ නිසා මේ මිනිස්සුව ආරක්ෂා කරගන්නත් ඕන, රට ආරක්ෂා කරගන්නත් ඕන අපි දුටු තැන. සාමාන්‍ය භික්ෂුවගේ සිරිත ලප් තැනම ලොප් කිරීමනේ. අපි ඵලය දැකලා දැන් ওই පහුගිය කාලෙම ওই මගේ අම්මේ හඬා වැටුණා, දුක් වුණා. මේ පුපුරවා ගත්තට පස්සේ අපි මේව හෙලි කරන්නේ පුපුරවා ගන්න කලින්. එතකොට යමක් වුණාට පස්සේ මේ අඬලා දොරලා වැඩක් නැහැ. අපි උත්සාහ කරන්න ඕනේ වෙන්න කලින් දේවල් වළක්ව ගන්න. ඒකයි මේ ඊයේ වෙච්ච සිද්ධියම පදනම් කරගෙන මේ අදම මේ මාධ්‍ය හමුව තිබ්බ මෙහෙම දේවල් වෙනවා කියලා බලන්න බලමු අපි ගුවන් විදුලියේ වෙනස් වෙයිද කියලා හිතන්න වෙනකොට. දැන් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ සමහර කෙනෙක් ඔබ වහන්සේලා කියන දේවල් වලට අහුම්කම් දීමක් වෙන්නේ නැත්තේ අර මේ මහානායක හිමිවරුන්ගේ ප්‍රකාශ නෙවෙයි ඔබ වහන්සේලා කරන ප්‍රකාශයයි ඉතින්. එතකොට මේ රජය මගෙන් පිළිගන්නේ නැති මට්ටමකට යන්නේ ඒක හිතන්න නැහැ. මෙහෙමයි හැමදාකම අපි දන්නවා දැන් අපේ ජීවිත කාලේ ගත්තොත් මේ හෙළිදරව් කිරීම කරද්දී ඔක්කොම ඇත්ත වශයෙන්ම මේ ග්‍රවුන්ඩ් එකේ මඩ කාගෙන දුක් විඳගෙන අත්දැකීම් ලබාගත්ත උදවියේ පාය එතෙන්ට කැඳවන්න ඒගොල්ලෝ කැඳවන්නේ නැහැ. එක සභා හදනවා උපදේශක සභා අර සභා මේ සභා සමහරවිට ඒගොල්ලෝ දැනගන්නේ අපි මේ කරන හෙළිදරව් වලින් තමයි යම් යම් දේවල් කරුණු ටිකක් ලියාගෙන ගිහලා මේ දන්න මගුලුකුත් නැහැ ඉටිකිරියකුත් නැහැ. ඉතින් කොහොමද ඕක තමයි රනිල් වික්‍රමසිංහත් කළේ ඕක තමයි මහින්ද රාජපක්ෂ උන්හෙත් කළේ ඕක තමයි දැන් ඉන්න මනුස්සය කරන්නේ වෙනසක් නැහැ මේ නායකයන්ගේ. අදාළ ප්‍රශ්නේ අදාළ විදියට ඒ සාකච්ඡා කරපු අයට කෝ ඉඩක් මේකේ. ඒක බරපතල ප්‍රශ්නයක්. ඉතින් ඒකින්ද අපිට දුක මොකුත් නෙමෙයි. යාර 200-300ක් මැරිලා තවත් එවැනි අවස්ථාවන්ට පොඩියට හරි ඉඩ හැදෙනවා නම් ඒක හරි පාපයක් නේ හරි අපරාධයක් නේ. මුළු ලෝකෙම මේ ගැන කතා කරනවා. දැන් මේක අපිට ප්‍රායෝගික වශයෙන් අත්දැකීම් ලැබලත් මේක නතර කරගන්න බෑ කියලා කියන්නේ ලොකු ප්‍රශ්නයක්. සම්බන්ධයි කියලා කියන්නේ දැන් අඳුනගන්න බෑනේ අපේ මැතිතුමා. දැන් නීතිවේදියෙක් ඉන්නවා ඔහුගේ ස්වරූපෙන් ඔහු ඉන්නේ මේ රවුල්ව වාගෙන අර දැක්කහම බය වෙන අර අබු හුරයිරා වගේ නෙමෙයි ඉන්නේ.
අබුබකර් බග්දාදි වගේ නෙමෙයි ඉන්නේ. ලස්සනට මේ වගේ ටයි කෝට් දාලා අඳුර ගන්න බෑනේ. ඉතින් ඒ මිනිස්සුන්ට දොස් කියලා වැඩක් නැහැ. අපි අල්ල ගන්න ඕන උස්තාද් මන්සූර්. අපි හිතමු ඔහුගෙන් ඉගෙන ගත්ත නීතිඥ මහත්තයා අල්ලගෙන වැඩක් නැහැ. මොකද ඒගොල්ලොත් අපි හිතමු දැන් ඉස්ලාම් ගැන ඉගෙන ගන්න ඕන නම් ඉස්ලාම් කෙනෙක් වඩාම හොඳ ආකර්ශනීය දේශන පවත්වන එක්කෙනා ගාවට යනවා. මොකද්ද නියම රියල් ඉස්ලාම් කියලා ඉගෙන ගන්න. හැබැයි ඒ ගියාට පස්සේ කියනවා මේ ඔක්කොම බොරු මෙන්න මේක තමයි පාත් එක කියලා. බලනකොට ඒක ඉඛ්වාන් මුස්ලිම්. ඉඛ්වාන් මුස්ලිම් කියලා කියන්නේ මරාගෙන මැරියව් මේ ඉස්ලාම් නෝනයි කියන මතවාදී. යුසුෆ් අල් කරදාවිගේ මතවාදී. දැන් ඔබතුමාට කිව්වට විශ්වාස කරයිද දන්නේ නැහැ. මම ජනාධිපති කමිෂන් එකකට දුන්නා මේ පින්තූරත් එක්ක. රවුෆ් හකීම්ගේ මස්සිනා. මධ්‍යම පළාත් සභාවේ හිටපු മന്ത്രിවරයෙක්. ඒ වගේම අදත් කටාර් හෝ මට මතක නැහැ හරියටම නිවැරදි විය යුතුයි. කුමක්කෝ තානාපති කාර්යාලයක සේවය කරන ওই විදේශ තානාපති සේවයේ ඉන්න ඉහළම කෙරුමේ. ඔහුගේ නම ඉනාමුල්ලා. එතකොට ඔය ජනමාධ්‍ය ක්ෂේත්‍රයේ ඉන්නෝනේ හරි කෙරුම්කාරයෙක් ඔය BBC එකේ ලංකාවේ නියෝජිතය කවුද? අසාම් මමීන්ගේ තාත්තා. මේ තුන්දෙනාම ගිහිලා යුසුෆ් අල් කරදාවිට මුණ ගැහුණු ෆොටෝස් අපි ළඟ තියෙනවා. මොකක්ද අරගෙන තියෙන ක්‍රියාමාර්ගය? අහවල් එකට හම්බෙනවා යුසුෆ් අල් කරදාවි. නිකන් හිතන්නකෝ. තාම මොකද්ද ගත ක්‍රියාමාර්ගය? ගෙන්නනවා කතා කරනවා යවනවා. දැන් මේ ප්‍රශ්නේ තේරුම් ගන්න නම් හරියට ඒක අදාළ වෙනම විමර්ශන කමිටියක් දාලා ඉස්ලාම් කියන්නේ මොකක්ද? මොකද්ද මේ වගේ ඒකට අදාළව යම් හැදෑරීමක් කරපු කණ්ඩායමකට මේක දෙන්න එපායි. ඉතින් ඒක බරපතල විදිහට නැවත වතාවක් මේක මතුවෙමින් තියෙනවා. තැන් වල. තාම සංවිධාන දෙකයි තහනම් කළේ. සංවිධාන 52ක් තියෙනවා. සෞදිවාදී බුද්ධ්‍යංශ නායකයෙක් ලංකාවට ඇවිල්ලා කියනවා ලංකාවේ වහබ්වාදය මේ තෞහීද් වාදය මේක ගොඩනගන්න නම් ඉන්ඩිවිජුවල් නායකයෙක් හදන්න එපා. 50 odd වහාබිස් කියලා තියෙනවා ඉංග්‍රීසියෙන්. ඒ කියන්නේ වහාබ් නායකයෝ 50ක් හදන්න ඕන වෙන වෙනම. ඒ අනුවනේ දැන් SLTJ ශ්‍රී ලංකා තෞහීද් ජමාත්. ඊට පස්සේ එනවා CTJ සිලෝන් තෞහීද් ජමාත්. NTJ National තෞහීද් ජමාත්. UTJ United තෞහීද් ජමාත්. මේ එකම තැනකින් බෙදලා යනවා. දැන් මෙතන ගහපුවාම කොහොම මෙතන හිටපු එක නෑ අපි ඒගොල්ලොත් එක්ක නෑනේ. අපි UTJ නේ. අපි නෑනේ මෙතන අපි NTJ නේ. මේක ඉතින් තේරුම් ගන්න නැත්නම් දැන් අපි කට කැඩෙනකම් කියලා තියෙනවා දැන් අවුරුදු ගණනාවක් තිස්සේ නාම් ගාම් සංවිධාන ඔක්කොම තාමනේ මොකක්වත් නැහැ. හැබැයි පුදුම මේක ලස්සනම රට කියන්නේ මේ දැවැන්ත අපරාධය වගකිව යුත්තන් හෙළිදරව් කරන අපිව මගේ අම්මේ බලන්න එපා. නඩු පිට නඩු. කට ඇරියොත් නඩු. ඔන්න බලන්න නොවැරදි ලබන සඳ වෙනකොට පැමිණිල්ලක් දාන උස්තාද් මන්තුර්. අපි ලෑස්ති ඒ උත්තර දෙන්න එක ප්‍රශ්නයක් නෑ. ඔක තමයි මේ රටේ ඇත්ත. කියලා අපිව දන්න නීතියෙන් ගැට ගහලා දානවා. අපි ඒවට බය නෑ. අපි මේ කතා කරන්නේ සත්‍යය මේක ජාතිවාදයක්වත් ආගම්වාදයක්වත් නෙමෙයි. මේ රට සාමකාමීව තබා ගන්න නම් මේ අන්තවාදයන්ට ඔලුව උස්සන්න ඉඩ නොතැබිය යුතුයි. ඒවා ලදරු අවදියේම තලා දමන්න ඕන. ආස්කු ප්‍රහාරයේ සිට ජනාධිපති වර්ණයට මාසිකමාරක් වෙනකම් යටි මුස්ලිම් විරෝධයක් නිරටේ පැනගෙන යනවා. ජනාධිපති වර්ණයට පෙර ඉඳන්ම මාසිකමාරක් සිටම තාම වෙනකම් මුස්ලිම් විරෝධයක් නැහැ වගේ රටේ. දැන් මම අපි ඇත්තට මේක නිවැරදි කරගන්න දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ සමයේ නේ අපි බුදුබල සේනාව හදලා මේ මුස්ලිම් මන්තවාදය ගැන බරපතල විදිහට හෙළිදරව් කළේ. බුදුබලට මතක ඇති. විශේෂයෙන් හලාල් සිද්ධියත් එක්ක. දැන් ඒතර ආණ්ඩු කරේ අපද? ආණ්ඩු කළේ මහින්ද රාජපක්ෂ මහත්තයා. එතකොට ඔය ඔබතුමා අහපු ප්‍රශ්නේ මෙදා අපෙන් අහනවා. මේක කොන්ත්‍රාත් එකක්ද? නෝර්වේ වැඩියද? එහෙන් සල්ලි හම්බුණාද? අර වීරවංශ මොකද කිව්වේ? මහින්ද මහත්තයා කියන්නේ ඉතින් ගහලා දාපන් ඔය හාඳුනන්ට මේ ප්‍රශ්නයක් හදන්න හදන්නේ කියලා. ඉතින් පපටලා ඉන්නවනේ ඉතින්. එහෙයියෝ. මුන් ඇමතිලද මොකද්ද කිව්වේ?
හාපෝ මේ නෝර්වේ කුමන්ත්‍රණයක්. මේ කරන්නේ අති උත්තම ලංකාදීශ්වර මහින්ද රාජපක්ෂ උතුමාණන්ගේ එයාට තියෙන මේ මුස්ලිම් ඡන්ද ටික ඈත් කරන ප්‍රොජෙක්ට් එක මේ කරන්නේ. ඇත්ත දිහා නෙමෙයි බැලුවේ. අර හඳ පෙන්නපුවාම හඳ දිහා බලලා මිසක් ඇඟිල්ලේ හරි නියපොත කපලද කියලා බලලා වැඩක් නැහැ නේ. ඒ වගේ තමයි අපටත් උනේ. අපි ඒ කාලෙත් මේ දකින දේ සත්‍ය දේ හෙළිදරව් කළා. එතකොට ඒවා වැලැක්ුවේ කවුද? ඒගොල්ලොම තමයි. එහෙනම් ඒ කාලේ ඉඳලා මේක ටික ටික වර්ධනය වුණා. ඓතිහාසික සබඳතාවය බිඳ දමන උම්මත්තක ආගමික මතවාදයක් ගැන විතරයි මේ කතා කරන්නේ. අවාසනාවට මේ ඇත්ත කතාව කියන්නේ දා රාජපක්ෂගේ ආණ්ඩුව එදා මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව ඉද දුන්නෙත් නැහැ එක පැයක්. වික්‍රමසිංහ සිරිසේනගේ ආණ්ඩුව ඉඩ දුන්නෙත් නැහැ එක පැයක්. දැනුත් ඉඩක් නැහැ. මොකක්ද අපි කරන්නේ? එතකොට හඬගාලා කියන්න තියෙන ජනමාධ්‍ය විතරයි. මේක කිව්වහම කියනවා තව එකක් වෙන්නේ නැති. තව කුමන්ත්‍රණයක් වෙන්නේ නැති. අපි කුමන්ත්‍රණ කරනකොට වෙන මොකද එකක් කරලම නැහැ අපි. ඒගොල්ලන්ට අනුව. මේ තක්කඩි දේශපාලනයට මුවා වෙලා මේ ඔක්කොම ඝන කැලෑ වෙනවා. කෝ අපිට ඉඩ අපිට දෙනවා නම් මේ ප්‍රශ්න අපි කතා කරලා මේක මෙන්න මුල මැද ආග බොහොම ලස්සනට පහදනවානේ. කොහෙම ඉඩ? අර හොරතක් කරන්න ඕන තරම් පැය ගණන් වෙලාව දෙනවා. මේක තමයි මේ ත්‍රාඩ තුච්ච තුප්පහි අවස්ථාවාදී මුග්ධ බලලෝභී දේශපාලනයේ ස්වභාවය. ඒ නිසා අපි මේ උත්සාහ කරන්නේ මේ නිවෙමින් තියෙන එකක් අවුලවන්න නෙමෙයි. මේක තියෙන්නේ අලු යට ගින්දර වගේ මේක නරක තැනක තියෙන්නේ. සමහර දේවල් කිව්වොත් ඔයාට පුදුම වෙයි. ඒවා කියන්න බෑ මාධ්‍යවල. දැනුම්මත් කළ යුත්තම දැනුම්මත් කරලා තියෙනවා. දැනුම්මත් කරාට වැඩක් නැහැ නේ. දැන් උදාහරණයක් විදිහට මේ නම් දේශපාලන නායකයා මේ මිනිස්සයාට ඕන චන්දනේ මහත්තයෝ කොහෙන් හරි. දැන් අද පාතාලයක් ගැන කතා කරනවා. අපිද පාතාලය හැදුවේ. මේ රට සාමාන්‍ය මිනිස්සුද? ඒ පාතාලය හැදුවේ නිල් කොළ ඔය දෙගොල්ලම තමයි. කාණ්ඩුවක් කෙනකොට නිල් පාට පාතාල නැගිටිනවා. අනික් කට්ටියනකොට කොළ පාට පාතාල නැගිටිනවා. දැන් කුඩු ගැන කතා කරනවා. මොකද ඔය පොලිසිය, ඔය හමුදා, ඔය මුරපොළවල් වරායවල් 100 200ක් නෑ ලංකාවේ. ඒ වයින්නේ කොහෙන් හරි ඇතුළට එන්නේ. මොන කතාවද මේ? ඒක නිසා මේ අපි අවදියෙන් ඉඳලා රටේ ජනතාවගේ පැත්තෙන් මේ අර අහිංසක මිනිස්සු 300ක් මැරුණේ. අන්න ඒ හඬක් නැති මිනිස්සුන්ගේ හඬ මේ අපි ඉදිරිපත් කරන්නේ. අපි කියන්නේ නැහැ අරව හදනවා මේවා. ඒක නෙමෙයි. අපි කියන්නේ මේ රටේ සිංහල බෞද්ධයාගේ ආරක්ෂාව වෙනුවෙන් ඒ වගේම පොදුවේ මේ රට තුළ උපන් සිංහලයේ මුස්ලිම්ස්ලා, සිංහලයේ දෙමළ අය මේ ඔක්කොම අපේ මිනිස්සු. මේ විවිධත්වයට අපි හරි කැමතියි. අපි කැමතියි මුස්ලිම් මිනිස්සු ඉන්න ඕන. ඒ ආගම හොඳයි. අන්තවාදයෙන් බැහැර වුණාම ක්‍රිස්තියානි නරක නෙමෙයි. හැබැයි ක්‍රිස්තියානි මූලධර්මවාදය නරකයි. ඉස්ලාම් නරක නෑ. ඉස්ලාම් අන්තවාදය නරකයි. එතන මේ ඩයිවර්සිටි එකට මේ විවිධත්වයට අපි කැමතියි. මේක මේ ගහකොළ මේ වත්ත දිහා බලනවා වගේ ලස්සන මල් ගස් තියෙනවා වගේ. අපි විවිධත්වය ආරක්ෂා කරගන්න ගමන් මේ අන්තවාදීන්ගෙන් වෙන හානිය වළක්වා ගැනීම සඳහා එක නීතියක් පනව ගන්න බැරි වෙලා තියෙනවා මේ රටේ. ඉතින් ඒ කාර්යය කරන්න අපි මේ වෙහෙලිදරව් කරනවා මිනිස්සු කැමති නම් අපිට ඡන්දෙ දෙයි.